අද මම මේ යුනිට් ටෙස්ටිං එකේ දෙවෙනි පාඩමෙන් කරන්න හදන්නේ මේ assert කරන්න හැටි. ඒ කියන්නේ asserts කියන්නේ මොකක්ද කියලා යුනිට් ටෙස්ට් මේ xUnit එකේ. assert එකෙන් කරන්නේ මෙහෙමයි. අපි ඒකෙන් තමයි ටෙස්ට් කරන්නේ මගේ මේ යුනිට් එක. ඒ කියන්නේ මේ මම ලියපු මෙතඩ් එකෙන් මම බලාපොරොත්තු වෙන අවුට්පුට් එක හරියට එනවද කියන එක. ඒක තමයි assert එකෙන් බලාපොරොත්තු වෙන්නේ. එතකොට මේ assert කියන එක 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 විදිහට අපිට ටෙස්ට් කරන්න පුළුවන්. numerics වලට ටෙස්ට් කරන්න පුළුවන්, strings වලට ටෙස්ට් කරන්න පුළුවන්. එතකොට ඒ වගේම collections වලට, exceptions වලට අපි බලමු ඔන්න ඔයගේ මේ assert එක use කරන්නද. මේක තමයි important part එක unit testing වල මේ assert කරන හැටි. අපි ඒක කරන හැටි බලමු. දැන් මගේ කලින් application එකේ මෙතන තියෙනවා unit testing demo එකේ මේ calculator service එක තියෙනවා. දැන් මෙතන තියෙනවා unit testing demo test කියන එක. මම ඒ project එක remove කරනවා. මොකද මේක නිකන් අපි test එකට ලියපු project එකක්. අපි මේකට ගිහිල්ලා edit delete කිව්වහම නැත්නම් remove කිව්වහම මේක අයින් වෙනවා. හරි මම මේකට අලුතෙන් project එකක් add කරනවා right mouse අර විදියමයි new project unit testing project ඊට පස්සේ මෙතන ගිහලා කියනවා අපි තුමු අපේ unit test demo මේක ඇල solution එකේ නම unit testing demo.test හරි මම test කරන්න යන්නේ මොනවද unit මේ unit testing එක test කරන්නේ මෙතන xUnit ඒක okay C#.net 7 මේක මම create කරනවා ඔන්න project එක ඊට පස්සේ මම කිව්වා අර කලින් වගේම මෙතන මෙයාව අයින් කරනවා delete ගිහිල්ලා මෙයාත් අයින් කරා delete මෙයාත් අයින් කරනවා delete අනේ දෙන්නා මම අයින් කරනවා දැන් මගේ calculator service එකේ එක method එකක් තියෙනවා add to ins කියලා මම මේක තමයි test කරන්න යන්නේ asset කරන්න යන්නේ මම ඊට පස්සේ මෙතන ගිහලා අලුතෙන් right mouse click කරලා add class ඊළඟ මම කියනවා calculator service test කියලා අන්න ගත්තා. ඔන්න මේක තමයි test class එක. calculator service.test. මම මේක ටිකක් ලොකු කරගන්න. හරි. ඔන්න calculator service.test කියලා තියෙනවා. calculator service.test. දැන් මේක පළවෙනි මේක ලිය ගන්න. මෙන්න මේක වචනේ බලන්න. මෙන්න තමයි අපි දැන් මෙහෙම ලියමුකෝ. මම public මම ටෙස්ට් කරන්න යන වැඩේ මොකද්ද? දැන් මෙතන තියෙනවා calculator service එකේ තියෙනවා add to ins. මේක තමයි ටෙස්ට් කරන්න යන්නේ. එතකොට මම කියලා කියනවා මේකට නමක්. void should දැන් මේක බලන්න. ආයිසරක් මම කියන්න බැලුවා මේකේ මොනවද කරන්නේ මම parameters දෙකක් දෙනවා integer variables දෙකක් මම output එකකුත් integer එකක් බලාපොරොත්තු වෙනවා. බලාපොරොත්තු වෙන්නේ මොකද්ද? a b එකතු කරලා එන උත්තරේ. ආපස්සරක් මම මෙතනට කියලා කියනවා හරි. should input two ins and add them. ඔන්න පළවෙනි එක. මෙහෙම ලියන්න පුළුවන්. මේ ඇවිල්ලා එක විදිහක් unit testing ලියන නම ලියන විදිහ. එහෙම නැත්නම් මට ලියන්න පුළුවන් මේමත්. underscore දාලා. තමන් කැමති විදිහක් මෙන්න මේ විදිහට වෙන් කරන එකක්. ඒක එක එක්කෙනාගේ preferences. මෙහෙම ලිව්වහම තව ලේසි. දැන් මේ කියන should කියලා කියන්නේ හරි මේක වෙන්න ඕනේ input එකට මම ins එකක් දීලා and add them ඒ දෙක එකතු කරන්න ඕනේ. එකතු කළා මොකද වෙන්නේ? return int එකක්ම return කරන්න ඕනේ number එකක්ම. ඔන්න. මේක තමයි අපි බලාපොරොත්තු වෙන එක. එතකොට ඒ වගේම තමයි test එකක් ලියනකොට අපි මේ test එකේ තියෙන preparation කැලලක්. ඒ කියන්නේ දැන් මේ function එකට මේ method එකට ගියාම මට prepare කරන්න නම් මොකද කරන්නේ? මට integer numbers දෙකක් තියෙන්න ඕනේ. සහ මෙන්න මේ class එක create කරලා තියෙන්න ඕනේ. preparation ඊට පස්සේ තමයි මේක execute කරලා ඉවරලා අන්තිම උත්තරේ ගන්න. ඔන්නම යන්නේ. අපි හිතමු මෙන්න මේ මම ආපහු ගියා calculator service එකට. ඊට පස්සේ මම මෙතන මේ unit test demo එක මම කියනවා right mouse click කරලා dependencies reference ගිහිල්ලා මගේ unit testing demo එක වලින් add කරගන්නවා. හරි add කරගත්තා. දැන් මේ class එක මෙතනට පේනවා. ඔන්න පළවෙනි step එක. දැන් පළවෙනි step එකේ මම කියනවා හරි එක එක විදිහට ලියනවා. මෙතන කියනවා prepare test home කියලා. මම සාමාන්‍ය ප්‍රශ්නේ given then given මෙතන කියනවා when ඊට පස්සේ then given කියන්නේ මොනවද මට දීලා තියෙන්නේ මේක ඇටින් නම් integers numbers දෙකක් එතන සහ මගේ class එක calculator class එක when කියන්නේ මොනවා කළාමද ඒ කියන්නේ add කරාම then කිව්වහම අන්න ඒක output ඒ කියන්නේ මෙහෙම මට දීලා තියෙනවා දෙකක් මම ඒක test මේ ඕන කරන ටික ගන්නවා ඊට පස්සේ test කරනවා ඔන්න finally මම මුලින්ම කියන හරි first step එක තමයි මගේ class එක හදා ගන්න මම කියනවා පළවෙනි ස්ටෙප් එක තමයි මම ක්ලාස් එක හදාගන්න එක. මම කියනවා calc
service new calculator service ඔන්න පළවෙනි එක මේක ගත්තේ කොහෙන්ද අර ප්‍රොජෙක්ට් එකේ ඊට පස්සේ මම කියනවා හරි නම්බර්ස් දෙකක් තියෙනවා මම කියනවා random int කියන දෙකයි ඊට පස්සේ කියනවා random int ඊට පස්සේ කියනවා 5යි random int 2 ඔන්න දෙවෙනි එක දැන් මොකද කරන්නේ අන්න මේක හැදුවා මේක ඕකේ ඊට පස්සේ මම කියනවා තව එකක් මම දානවා expected නැත්නම් expected value කියලා මොකද කරන්න ඕනේ මෙන්න මේ දෙන්න random int එකයි random int 2 එකයි එකතු කරගෙන උත්තරේ මේ දෙකෙන් අපි බලාපොරොත්තු වෙන්නේ ඒ කියන්නේ 2යි 5 7යි එහෙම නැත්නම් අපිට කෙලිම මෙතන 7යි කියලා දාන්නත් පුළුවන් හරි ඒක කැමති විදිය ඊට පස්සේ ඔන්න මේක තමයි මම එක්ස්පෙක්ට් කරන්නේ දැන් මම මේකෙන් බලාපොරොත්තු වෙන්නේ දැන් මොකක් කළාමද ඔන්න actual value කියලා මම කියනවා මෙන්න මෙහෙම එකක් calc service dot add to ins random int 1 එකයි random int 2 එකයි එහෙම නැත්නම් අපිට පුළුවන් මෙන්න මෙහෙමත් කියන්න random int a අපි a b නේ තියෙන්නේ random int a random int b මෙතන කියලා කියනවා a මෙතන කියලා කියනවා b ඔන්න given මේ ටික මට දීලා තියෙනවා මොනවා කළාමද අන්න අන්තිමට මම කියනවා ඉවර වුණාම මම කියනවා assert එකේ මම චෙක් කරන්නේ මොකද්ද නම්බර් එකක් ඊට පස්සේ මම කියනවා equal එකේ බලන්න මෙන්න මෙතන තියෙනවා මේ ඕන තරම් මේ ඔක්කොම overloaded methods equal කරනවා කියලා මොකද්ද මේ expected value එක මම මේක නිල්ලුවේ මේක ඊට පස්සේ actual value එකට සමානද කියලා බලන්න. ඔන්න පළවෙනි ටෙස්ට් එක. කියන්නේ මොකද කරේ? given මොනවද මට දීලා තියෙන්නේ? මොනව කළාමද? ඔන්න මම කියනවා assert equal එකේ බලන්න. දැන් ගිහලා බැලුවොත් මේක ඇතුළට මේ තියෙන්නේ equal. මේ කෝඩ් එක t expected t actual t මේ expected value එක මොකද්ද? actual value එක මොකද්ද? ඒ දෙක තමයි මම equal එකට ටෙස්ට් කරන්නේ. මේ t එක කියලා කියන්නේ මේක generic class එකක් අපි දීලා තියෙන එකට අනුව එයා integer නම් integer ඊට පස්සේ ඒ අදාළ එකට දාගන්නවා. හරි. මේක ඇතුළට ගියානේ දැන් මේක ඇවිල්ලා equality එක. හරි. දැන් මේක හරි. දැන් ඔන්න ටෙස්ට් එක ලිව්වා. ටෙස්ට් එක ලියලා අපි ටෙස්ට් කරන්නේ කොහොමද? අපි unit testing වලට යනවා. Visual Studio නම් අපි text explorer එකට යනවා. මේකේ නම් මෙතන unit test වලට ගිහිලා දැන් මෙතන බලන්න එක unit test එකක්වත් පෙන්වන්නේ නැහැ. පේනවද? ඒකට හේතුව තමයි මේක ලිව්වට මේ method එක unit testing කියලා නැහැ. ඒකින්ද මම මෙතන කියලා කියනවා fact කියලා enter කරනවා. මෙතන එතකොට using xUnit. මේ fact කියන එකේ තේරුම තමයි මේ fact එකෙන් කරන්නේ අපි හරියටම දන්නවා මොනවද අපිට බලාපොරොත්තු වෙන්නේ කියලා. ඒක fact කියලා කියන්නේ. ඒ කියන්නේ මම දන්නවා integer දෙකක් එකතු කරනවා integer එකක් return කරනවා. ඒක තමයි fact කියලා කියන්නේ. තව එකක් තියෙන තව keyword එකක් theory කියලා. ඒක මම පස්සේ කියන්න. දැනට අපි මේ test කරන්නේ fact එකෙන්. මේ fact එක දාපු ගමන් බලන්න unit testing. දැන් මෙතන තාම පෙන්නන්නේ නැහැ. මම ඊට පස්සේ කියනවා එකපාරක් මේක build කරන. මේ තියෙන්නේ build solution to discover test. එකපාරක් build කරන control shift b කියලා කිව්වම build වෙනවා. නැත්නම් අපි build menu එකට ගිහිල්ලා මම කිව්වොත් එම් build solution කියලා ඔන්න මේක build වෙනවා. හරි. ඊට පස්සේ මෙතන කියලා කියනවා unit testing explorer එකේ අපේ unit testing එක ඇතුලේ තියෙනවා මෙන්න තියෙනවා මගේ should input to ins and add them return int. ඔන්න මේක තමයි බලාපොරොත්තු වෙන එක. මේක අපි run කරන්නේ කොහොමද? අපි කලින් වගේම තමයි මෙතනට ගියා. මේක එක unit test එකක් run කරනවා නම් මේක නැත්තම් ඔක්කොම unit test එක. මේක දැන් run කරලා බැලුවොත් අපි බලමු මේ unit test එකට මොකද වෙන්නේ. අන්න unit test එක pass වුණා. success. ඒ කියන්නේ අපි බලාපොරොත්තු අපි හිතමු නිකන් හරි මං කියනවා මං expected value එක 8. මම බලාපොරොත්තු වෙන්නේ 8. ආපහු unit testing එක run කරලා බලනවා. දැන් මොකද වෙන්නේ? අන්න test එක fail වුණා. ඒ කියන්නේ මේකේ මොකක් හරි අවුලක් තියෙනවා. ඒ කියන්නේ මෙතන මම 5යි 17 එකතු කරාම එක්ක function එකේ අවුලක් එහෙම නැත්නම් method එකේ test එක ලියුප් එකේ අවුලක් තියෙන්න පුළුවන්. දැන් මම මේක save කරලා ආපහු run කරොත් ඔන්න මගේ unit testing එක pass වුණා. මෙන්න මේව තමයි numbers දෙකක් check කරන්නේ. මේකම තමයි අපිට use කරන්න පුළුවන් කොහොමද? අපි හිතමු දැන් මම අතන calculator service එකේ එකක් try කරා. දැන් අපි බලමු මෙන්න මෙහෙම එකක් try කරන්න. අපි ඊට පස්සේ calculator service එකට ගිහිල්ලා මම කියනවා add two numbers හරි. මම කියනවා public int add two doubles on double a double b කියලා මම කියනවා මෙතන return a plus b. අන්න මේක ටෙස්ට් කරන්න යන්නේ දැන්. හරි දැන් මෙතන වල ප්‍රශ්නයක් තියෙනවා int ඒක නෙමෙයි වෙන්න ඕනේ මේකට double return ගන්න ඕනේ.
ඔන්න දෙවෙනි එක. ආපහු ගියා calculator service මං ටෙස්ට් එකට ගියා. මේක ලිව්වා වගේම එතනට ගිහලා කියනවා කොහොමද ලියන්නේ fact ඒක පළවෙනියට ලියනවා public void මං කියනවා should add මේක අපි ලිව්වේ කොහමද should input two doubles and return add them and return double නේ ළඟ එක හරි අර විදියමයි කිව්වා given when then given කිව්වා මොකද වෙන්නේ අපිට given කරලා තියෙන මොනවද මේ ටිකම තමයි වෙන්නේ එතකොට මම කියනවා මම මේකම copy paste කරන්න calculator service random a random b ඔන්න ඔය ටිකම එතනට ගියා paste කරා paste කරලා කියනවා මෙතනට මම කියනවා 2.8යි 5.7යි එතකොට 2.8යි 5.7යි එකතු කරාම මොකද වෙන්නේ මෙතන 5යි ඊට පස්සේ මෙතන 8යි අනේ 8.5යි උත්තරේ when මොනවා කරාමද මම කියනවා actual value calc service dot add two doubles කියලා එනවා නෙමෙයි doubles ඊට පස්සේ random මෙතන int a නෙමෙයි මෙතන එනවනේ double a මෙතන double a random double b ඔන්න output එක හරි ඊට පස්සේ then assert equal අර විදියමයි මම මෙතන ගිහලා කියනවා මොකද්ද මගේ expected value එක මුලින් දානවා ඊට පස්සේ actual value එක මේ දෙක සමානද බලනවා save කරා දැන් එකපාරක් build කරන control shift b කියලා build කරන්න පුළුවන් අපිට build කරාම ඊපස්සේ මෙතන කියනවා මේ random double b is assigned but never value is never used ඒ මොකද්ද මෙතන කියනවා random double b sorry මෙතන double b එන්නේ හරි මේකත් හරි දැන් අපව build කරලා බලනවා හරි දැන් ඒක හරි දැන් අපි unit testing වලට ගිහිල්ලා බලමු ඔන්න දෙවෙනි test එකත් add වෙලා තියෙනවා මෙතන unit testing වල මේ තියෙන should input doubles and add them ඊට පස්සේ මම මේක run කරලා බලනවා run කළාම බලමු මේ test එක ඔන්න ඒකත් execute වුණා කිසි ප්‍රශ්නයක් නැහැ හැබැයි හිතන්න මට මෙහෙම value එකක් තියෙන කියලා මම මෙතන ගිහලා කියනවා 2යි මෙතන 9යි දැන් මොකද වෙන්නේ දැන් 9 2 11යි මෙතන 1යි ඊට පස්සේ 6යි මෙන්න මෙහෙම උත්තරයක් දෙන්න ඕනේ 11යි ඊට පස්සේ 8යි 6යි 7යි හරි දැන් මේක සේව් කරනවා සේව් කරලා දැන් රන් කරලා බලන්න නේද මේ ටෙස්ට් එක වැඩ කරනවා හරි තේරෙනවද මෙන්න මේ විදිහ තමයි බලාපොරොත්තු සමහරවිට අපිට කියන්න පුළුවන් මෙතන කමා එකක් දාලා මෙහෙම එකක් දැම්මොත් මේක equal එකේ තව පැරාමීටර් එකක් එනවා මේකට කියනවා precision එක මේ තියෙන්නේ මෙතන තියෙනවා precision එක. ඒ කියන්නේ precision කියන්නේ දශම ස්ථාන කීයද? මම කියන්නේ දශම ස්ථාන එකකට චෙක් කරන්න. හරි. ඊට පස්සේ මම මේක සේව් කරනවා. දැන් මොකද වෙන්නේ කියලා බලන්න. දැන් ආපහුම රන් කරනවා. මේ ටෙස්ට් එක සිලෙක්ට් කරා මේක රන් කරනවා. දැන් මේ ටෙස්ට් එක වැඩ කරනවා. ඒ කියන්නේ මෙයා මේ ගානට මේක හදනවා. අපි හිතමු මේක වෙනස් කරනවා. හරි මේක ෆේල් වුණොත් මොකද වෙන්නේ? මම මෙතන කියලා කිව්වොත් 9යි කියලා දාලා මේක ෆේල් කරොත් අර විදියමයි. රයිට් මවුස් ක්ලික් කරා. දැන් ටෙස්ට් එක ෆේල් වුණා මෙයා බලන්න ඔන්න කියනවා. මේකකින් කියනවා මෙන්න මෙහෙම කතන්දරයක් මේ තියෙන්නේ. assert equal failure. expected මේක හැබැයි ආවේ මෙන්න මේ උත්තරේ. තේරෙනවද? ඒක නෙමෙතර වැරදි. එතකොට කියන කොහෙද වැරද්ද කියලා අපිට ගිහලා බලලා මෙතන මේ ගිහලා හදන්න මෙතන calculator service test CS එකේ line 37 වැරද්ද තියෙන්නේ. ඒකෙන් බලන්න ඇත්තට මට මේක නෙමෙයි උත්තරේ එන්න ඕනේ. මෙයා බලාපොරොත්තු වෙන එක මේක. හරි. save කරා. දැන් මෙතන ගිහලා කියනවා. දැන් ආපහු ටෙස්ට් එක රන් කරලා බලමු. හරි ඔන්නෝමයි numbers test කරන්නේ. හරි අපි මේකෙන් ඉගෙන ගත්ත කොහොමද numeric test කරන්නේ කියලා. අපි ඊළඟ පාඩමේදී තව එකක් බලමු strings test කරන්නේ කොහොමද කියලා. අපි ඊළඟ පාඩමෙන් හම්බෙමු.